වසර දහස් ගණනක අතීතයක සිට නොවෙනස්ව පවතින එකම වස්ත්‍රය සිවුරයි. මේ ලෝකේ අතීතේ ඉඳන් මේ පාවිච්චි කරපු වස්ත්‍ර ඇඳුම් පැනඳුම් දිහා බලනකොට වෙනස් නොවේ අපි එකම වස්ත්‍රයක් තියෙනවා නම් මේ චීවරේ විතරයි තියෙන්නේ. වෙන දෙයක් නැහැ. සිවුර විතරයි මේ විදිහට තාම කඩ කඩ කපලා දැන් මෙහෙම මහලා තියෙන්නේ. කෑලි කෑලි කපලා ඔක්කොම මහන්නේ. බින්න පට දරෝති බික්කෝ කියලා කියන බිස්සෝ කියන කාර්ථයක් ඒක. බුදුරදුන්ගේ බුද්ධ වචනයට අනුව නිර්මාණය වූ සිවුර ස්වභාවික පරිසරයට බෙහෙවින් සමීප වර්ණයකින් යුක්තයි. ගස්වැල්වල කොටස් භාවිතයෙන් ස්වභාවික සායම් නිපදවා සිවුරු වර්ණ ගැන්වීම සිදු කරනවා. සිවුරු නිර්මාණයේදී කැප අකැප අමුද්‍රව්‍යයන් මෙන්ම අනුගමනය කළ යුතු වතාවන්ද බුද්ධ දේශන තුල අන්තර්ගතයි. කෝම දේශයේ ගස්වල විශේෂ ගස් වර්ගයක් තියෙනවා. ඒකට කියනවා කෝම කියලා. ඒ රටේම නමින්. ඒ ගස්වල පට වලින් ගන්න නූල් වලින් කෝම. ඊට පස්සේ කෝසෙය කියලා අර පටපණු ඉන්නේ. ඒ පටපණු කෝස වල නූල් වලින් හදා ගන්න වස්ත්‍ර තියෙනවා. කප්පාස කියන්නේ කපු පුළු වලින් හදා ගන්න කපු නූලෙන් හදා ගන්න වස්ත්‍ර. සාන කියලා කියනවා හන කෙඳි තියෙන්නේ. ඔය හන කියලා අර ලොකු ගස් හැදෙන්නේ වැටවල වලට එහෙම අර හිටවන්නේ. කටු තියෙන ගොඩ අන්න ඒවා මේ අර කපලා මඩේ දාලා ඊට පස්සේ අර කුණුනාම නූල් ටික අර ගහලා ගහලා ගන්න යන්නේ හන කෙන්දෙන් හදනවා. බුදුරජාසෙන් මුලින් පෙරේ මේ හන සිවුරන්නේ මහා කස මහ රත්න සංසේ මහා පොළොව කම්පා වේද මාරු කරගත්තේ. ඒක හන කෙන්දෙන් හදපු මේ චීවරයක්. ඊට පස්සේ කම්බල කියලා කියනවා ඔය මේ සත්ව පිහාටු වගේ ඒ මේ අනිත් වෙහැරි ජාති වලින් එම මේ කියන්නේ ඔය ගස්වල එල්ලෙන වෙහැරි ජාති තියෙන අන්නේ නූල් වලින් හදා ගන්න ඒවා. බංග කියලා කියනවා ඔය මේ අනිත් ඔය පස් වර්ගෙම එකතුව හදාගන්න එකක් තියෙනවා. ඔන්නෝ නූල් වර්ග 6ක් දේශනා කළා. ඒ 6න් යම් නූලකින් සිවුර සකස් වෙනවනම් ඒ ඔක්කොම කැපයි. සිවුරු පඳු පෙවීමේ මුල්ම පියවර වන්නේ පඳු පෙවීමට අවශ්‍ය සායම් සාදා ගැනීමයි. මේ සඳහා වර්තමානයේදී මහෝගනි පොතු හා කොස් අරටු ආදිය භාවිතයට ගන්නවා. කොස් අරටු භාවිතා කොට පඳු පෙවීමෙන් සිවුරේ වර්ණය නොවෙනස්ව පවතිනවා. කොස් ගසේ වැල හා වරකා ලෙස ප්‍රභේද දෙකක් ඇතිමුත් පඳු පෙවීම සඳහා වරකා අරටු පමණක් භාවිතා කරනවා. වියලි පොතු කැබලි මෙලෙස කුඩා කොටස් වලට කපා ගන්නේ තැම්බීමේ පහසුව සඳහායි. දැන් මෙහි ගොඩාක් භාවිතා වෙන්නේ මහෝගනි. ඒ වගේම අපි චාරිත්‍රයක් වශයෙන් අතීතේ ඉඳන් කොස් පඳු බොහෝම මේ කැප සරූප මේ කියන එක ඒ වගේම මුදෙට මේ ළඟින්ම භාවිතා කරලා තිනවා අතීතේ ඉඳලම. ඒක බොහොම මේ සම්බුද්ධ ශාසනයෙම පැතිරිච්ච නම කොස්පඬු කියන එක මේ සිවුරු හසකස් කරනකොට. ඉතින් ඒකෙන් බොහොම මේ කහපාට රන්වන් පාට හුරු ගුරු පාටක් එන්නේ. ඉතින් ඒ සිවුරු බොහොම මේ මේ අර ඖෂධීය ගුණ වශයෙන් බැලුවත් බොහොම හොඳයි. සත්වයන්ට මෙන්ම පරිසරයටද බුදුදහමින් නිරන්තර රැකවරණය සැලසෙනවා. බුද්ධත්වයේ ලැබීම සඳහා උපකාරයක් වූ බෝධියට කෘතගුණ සැලකීමේ උතුම් ආදර්ශය බුදුරදුන් විසින්ම ශාසනයට ලබා දුන්නා. ගසකින් කොළ හෝ පොතු වෙන් කිරීම පවා උපසම්පදාව ලද භික්ෂුවකට අකැප ක්‍රියාවන් ලෙස බුදුදහමේ සඳහන් වෙනවා. අමු කොළයක් එහෙම ගහකින් ගලවන්න බෑ, අපිට වෙන් කරන්න බෑ. එහෙම මොතේම වැට් වෙනවා. ඒ සිස්සාපල කඩවෙන ඒවා තියෙනවා. ඒ නිසා ඉතින් ඒවා මේ කැප ක්‍රම තියෙනවා. අපිට මෙහෙම මේ දැන් ගිහි කෙනෙකුට නැත්නම් ඔය සාමාන්‍යර සාමාන්‍යනාසෙනවකට මේ මේ විදිහට මේ කොහොඹ ගහකාරින් නැත්නම් මහෝගනි ගහන මෙහෙම පොත ටිකක් අවශ්‍යයි කියලා කියන්න පුළුවන්. නැත්නම් ඒ ගහ මුලින් ගිහිල්ලා ආයුධයක් තියන්න පුළුවන් පිහියක් හරි නැත්නම් ඔය වගේ පොතු ගලවන මොකක් හරි ආයුධයක් ගිහින් තියන්න පුළුවන්. නෝන තියෙන කෙනෙක් දැනගෙන ඒක ගලවලා දෙන්න ඕනේ අපිට. එහෙම විනය කියලා තියෙන්නේ. තු කැපිලි භාජනයකට දමා හොඳින් ජලයෙන් සෝදා ගන්නවා. පොතු කැපිලි වල ඇති
දූවිලි වැනි ද්‍රව්‍ය ඉවත් කිරීම මෙහි අරමුණයි. සෝදාගත් පොතු කැබලි මුට්ටියකට දමා අවශ්‍ය පමණ ජලය වත්කොට ලිප තබා ගන්නවා. කහපාට සිවුරු තහනම් කළ නිසා ඒ වගේම පතංගි ටිංගුල් කියන ලී වර්ග අකපයි කියලා දේශනා කළා. එතකොට ගෙඩි වර්ග නම් ඔක්කොම කපයි කියලා දේශනා කළා තියෙනවා. එතකොට කෑල මල් වනුක් මල් කියන මේ මල් වර්ග තහනම් කළා තියෙනවා. ඒවත් අර වගේ අකපාටක් වෙන නිසා අනිත් සියල්ල කපයි. මන භාවනාවේ යෙදෙමින් සිත ධානාගත කරගන්නට පරිසරයේ ඇති නිශ්ශබ්දතාවය වැදගත් සාධකයක්. නිශ්ශබ්දතාවේ බිඳ දමන මෙවන් ක්‍රියාවන් සෑම දිනකම සිදු නොවීමට සේනාසනය මගින් සාම්ප්‍රදායික විනය නීතීන් අනුගමනය කරනවා. එනම් සතියේ ඉරු දිනේදී පමණක් මෙවන් කාර්ය සිදු කිරීමට භික්ෂුවකට අවස්ථාව ලබා දෙනවා. හැමදාම කරන්න ගියොත් එහෙම හැමදාම සිවුරු හොදන අරම සද්ද බද්ද වැඩි වැඩි එතකොට. එතකොට මේ අර යෝගාවචර වගේ භාවන බන භාවනා කරන අයට එහෙම අපහසුයි එතකොට සද්ද බද්ද හැ නිසා. ඒ නිසා අර සතියකට දවසක් ඒ සඳහා යොදලා තියෙන්නේ. එතකොට එතකොට ඉතින් එක පහසුයිනේ ඔක්කොමත් එකතු වෙලා කරගන්න දරක කෑල් ටිකක් හොයාගන්න. එතකොට සද්ද බද්ද කරන්නේ ඒවා අනිත් ඔක්කොම ඉතින් අර සිවුරු හොදන උන වතුර සද්ද ඇහෙනවා. ඔක්කොම එක දවසක කරුණාන් පස්ස අනිත් දවස්වල කිසි පරිබෝධයක් නැහැ. ඇටියේ පහසු තකා ඒ වගේම ඉගෙන ගන්න අයගේ අධ්‍යාපන කටයුතු වලට හැමදාම කරන්න කිව්වොත් බාධා වෙනවනේ. ඉතින් ඒවට යොද වෙනකොට මේ දවස් ගානේ අර කටයුතු බාධා වෙනවා. ඔය හැම එකටම පහසුයි අර එක දවසක සම්මතිය යොදාගත්තම. හොඳින් ජලයේ නටන තෙක් ගින්දර දැමුව විට පඳු පැහැය ක්‍රමෙන් හට ගන්නවා. එකතු කරගත් අමුද්‍රව්‍ය සියල්ලගේම පැහැය එකට එකතු වීමෙන් පඬු පැහැය ලැබෙනවා. සිවුරු පඬු පෙවීම සඳහා භාවිතා කළ යුතු වර්ණ පරාසය බුද්ධ දේශනාවල සවිස්තරව දැක්වෙනවා. ඉදුණු නුග ගෙඩියක ඇති වර්ණය මේ සඳහා සුදුසුම වර්ණය ලෙස බෞද්ධ අට කතාවල සඳහන් වෙනවා. සාසන විවාහයේ භාවිතා කරන නුග ගෙඩිය කියන එක ඉදිච්ච නුගෙඩියෙත් එක එක පාට තියෙනවා. සමහර ඉදිච්චම ඒක නිකන් අර රත් පාට හුරු දුඹුරු ගතිය එනවා. කහ පාට හුරු දුඹුරු ගතිය එනවා. තද දුඹුරු ගතියකුත් එනවා. නිකන් දම් පාට හුරු ගතියකුත් එනවා. එක එක අවස්ථා ඉදිච්ච තියෙනවනේ. එහෙනම් ඒ නුගෙඩියේ ඒ ඉදෙන මට්ටම් තියෙන පහල ඉදෙන මට්ටම් තියෙනවා මේ නුගෙඩිය පර වෙනකම්. ඒ අවස්ථාව ඇතුළත ඒ ඕනි පාටක් ගන්න පුළුවන්. අහවල් එකම කියලා නියමිතම පාටක් එකම කියලා නැහැ ඉතින්. අර වගේ ගුරු පාට එන්න දැන් පඬු ඔක්කොම එක පාර ස්වභාවයෙන් ගන්න බෑනේ. පොතු වල මේක එක වර්ණ ස්වභාවය තියෙනවා. නමුත් ඔක්කොම ගුරු ස්වභාවයක් එන්නේ. එහෙනම් කොයි එකක් කැපයි? සිවුරු සේදීම සඳහා කෘතිම සේදුම් ද්‍රව්‍ය කිසිවක් භාවිතා කරන්නේ නැහැ. අතීතයේ සිටම මේ සඳහා භාවිතා කොට තිබෙන්නේ බෝම්බු කොළ තැඹූ වතුරයි. බෝම්බු කොළ වලින් ඇතිවන පෙන මගින් සිවුරු වල ඇති කුණු දූවිලි තෙල් ආදිය පහසුවෙන් ඉවත් වෙනවා. බෝම්බු කොළ සොයා ගැනීමට අපහසු වූ විට කහ පෙනල, පුස්වැල් හෝ කොහොඹ කොළ ඒ සඳහා විකල්පයක් ලෙස යොදා ගන්නවා.
දැන් පඳු ගහලා තිනේකුණා නැවත නැවත හොදන්න හොදන්න එක ටික ටික අයින් වෙනවා ඉවත් වෙලා යනවා එහෙනම් අර බෝම්බ වතුරෙන් හොදනකොට අර පඳු කහට ගියත් බෝම්බ කහට හරි සූරු නිතර තියෙනවා එහෙනම් ඒක එකක් ඒක ප්‍රයත්න තියෙනවා දෙකකට පඳු වල සම්බන්ධය අනිත් එක මේ දාඩියේ කුණු එහෙම ඉවත් වෙන එක මේ බෝම්බ වල මා පුදුමාකාරයේ කුණු ඉවත් කිරීමේ ගුණයක් තියෙනවා ඒක උතුරන හොඳට උතුරන කොටත් හොඳට පෙන දාලා උතුරනවා ඉතින් ඒව මේ අර සිවුරු හොදන කොටත් හොඳට පෙන එහෙම දාලා සබන් වල වගේ එහෙම උතුරන ස්වභාවයක් තියෙනවා ඒකට හොඳට දාඩිය කුණු එහෙම තෙල් ගැලවිලා යන ඔක්කොම සිවුරු වල තියෙන තව ඉතින් කහ පෙන්ඩර කියලා තියෙන ඔකල જાතිය ඒව හොඳයි කුස්සල් තින්නේ ඒවත් අත අල්ල ගත්තොත් අර වගේම පෙන දාලා එන ගතියක් තියෙනවා අන්න එහෙම දේවලුත් සුදුසි මේ මේ කොළ මේ හොදන්න තව අපි දැන් බොමු නැති දවස් වලට කොහොම කොළ එහෙම ගන්නවා පොතු කැබලි හොඳින් තැඹුණු පසුව ද්‍රාවණය පෙරා ගන්නවා කුඩා මුට්ටියකට පෙරාගත් ද්‍රාවණය සාන්ද්‍රවණ තෙක් උණු කරනවා කොටස් තුනක් එක් කොටසක් වන තෙක් සාන්ද්‍ර කිරීම සම්ප්‍රදායිකව සිදුවනවා ඒ තඹපොලි ටික අයින් කරලා ඊට පස්සේ වතුරේ සාන්ද්‍රණය හොඳට හින්දන්න ඕනේ වතුර අටනකම් හින්දන්න ඕනේ හින්දලා එක තුනේ එකක් වගේ නිකන් හින්දන්න ඕනේ. නියමිත ලෙස මසාගත් සුදු සිවුර ක්‍රමානුකූලව හකුලා ගැනීම පඳු පෙවීමේදී වැදගත් වෙනවා. භික්ෂුවකට කැපහා අකැප රෙදි වර්ග මෙන්ම සිවුරක් නිවරදිව සකස් කර ගන්නා ආකාරයේද බුද්ධ දේශනාවල සඳහන් වෙනවා. දවසක් බුදුරජාණන් වහන්සේ මේ රජගහ ශේස්ත්‍රය කියලා තියෙනවා. ශේස්ත්‍රය කියන්නේ කුඹුර කියන එක. කුඹුරයාය විශාල. ඒ කුඹුරයාය මැදින් වඩිනවා මහා බිස්සු පිරිසක් එක 500ක් විතර. වඩිනකොට බුදුරජාණන් වහන්සේ නැවතිලා මඟ එතන ආනන්ද ස්වාමීන් වහන්සේ කතා කළා. කතා කළා කියා සිටි ආනන්දේ මේ ශාසනයේ පැවිදෙන කුල පුත්‍රයන් වහන්සේලා සිවුරු සකස් කර ගන්න ඕනි මෙන්න මේ රජගහ ශේස්ත්‍රයේ මේ මෙන්න මේ තියෙන ආකාරයෙන් කියලා. සිවුරු පඳු පෙවීම සඳහා අතීතයේ සිටම භාවිතා වූයේ ලී ඔරුවයි. ඔරුවේ පතුල සුමටව තිබීම පඳු පෙවීම සඳහා වැදගත් වෙනවා. දැන් අතීතයේ අද කාලේ වගේ සිමෙන්ති වගේ අද හදන ඒ වගේ කෘත්‍රිම සකස් කරන දේවල් තිබ්බේ නැහැ. අතීතයේ ගල් වලින් එහෙම සයිලෙන් වශයෙන් හදාගන්න ඒවා තිබ්බේ. ඒක අනිත් එක රළු ස්වභාවයකුත් වැඩි. හදන්න ගියාම ලේසි නෑ. ඉතින් ලී කියනව ස්වභාවයෙන්ම තියෙන මොන කැලෑවල ගස් එහෙම වැටිච්චා තියෙන ඔය පහසුවේ හදාගන්න. ඇත්තට දුක් විඳින්න ඕනේ නෑ. එසේ ඔය පහසුවෙන් තැන් තැන් වල අවශ්‍ය දැන ගෙනියන්නත් පහසුයි. අන්න ඒ හේතුව නිසා සකස් කරගෙන පහසුව නිසා ඉතින් හොඳට මේ පරිහරණය පහසු නිසා තමයි ලී උරු සකස් කරලා තියෙන්නේ කතේ තියෙන ආපු දෙයක්. ක්‍රමානුකූලව හකුලාගත් සිවුර ඔරුව තුලට බහා ද්‍රාවණයේ අතින් ඉස පඳු පෙවීම සිදු කරනවා. සිවුරේ සෑම ස්ථානයකටම පඳු ද්‍රාවණයේ තැවරෙන අයුරින් ක්‍රමානුකූලව පඳු පොවනවා.
යන්නේ දැන් ඔබලා ගන්න පුළුවන් සිවුරක්. නමුත් එතකොට අර හොදල සිවුරක් දැම්ම වතුර බේරෙන්නේ ඒ වගේ බේරෙනවා. බේරලා යට වාටි වල ඝන වෙලා හිටිනවා. ඒක උඩ කොටස මේ අඩුයි යට කොටස එන ඝන වෙනවා. සිවුර එතකොට මේ ආකාර දෙකක් එකට වැදිලා තියෙන්නේ. කොරවන්න ගියාම හරි අමාරු ගෝණි වගේ හය වෙනවා. ඒ වගේම ඩිංගා වතුර මෙහෙම වැටිච්ච ඇටි අර වැඩි පුර තිනම හේදිලා ගිහින් වැක්කිරෙන අඟ පුරාම. තැන් තැන්වල බිමත් එක්ක වැක්කිරෙනවා. ඒකෙන් අර එහෙම මේ අපහසුකම් වලට පත් වෙන නිසා අර වගේ ඉහෙලා අරගෙන පණු ගහවන් පස්සේ මම මෙරිකුවට වතුර බින්දුව මෙරික ගන්න බෑ. ඒක හැමම සිවුරට වෙල්ලා යනවා. ඒක ඒ නිසා තමයි චාරිත්‍රයන් අතීතේ ඉඳන් ඇවිල්ලා තියෙන්නේ. අඩුපවා අවසන් වූ සිවුර වේලීම සඳහා වැලක අතුරා ගන්නවා. වැල මත වූ දූවිලි ආදිය අතින් පිස දමා එක් පොටක් පහලට දික්වන ලෙස සිවුර වනා ගන්නවා. සිවුරක් වේලෙනකොටත් එහෙමයි. දැන් දානකොට බුද්ධ වචනෙම කියලා තියෙන ඉස්සලාම සිවරක් වැලින් වැලක් අතින් පිහ දාන්න ඕනේ. මකුල් දැල් තියෙන්න පුළුවන්. ඒ වගේම මේ දූවිලි තියෙන්න පුළුවන්. ඔබ සිවර වල ගෑවෙනවනේ. ඒ නිසා මේ ඉස්සලා අතින් හොඳට පිරිමැදලා ලීයක් හරි නැත්නම් ඔගේ වැලක් හරි ඊට පස්සේ ඒක සිවර වනන්න. වනන කොටත් එක පැත්තට වැඩියෙන් පහත් වෙන්න අනිත් පැත්ත උස් වෙන්න වනන්න ඕනේ. ඒක සමව වාටි දෙක හිටින්න වනන්නේ නැහැ ඔය විදිහට. එතකොට සිවර වේලෙන්න මේ සමව තිනකොට හරියට වේලෙන්නේ නැහැ. ඉක්මනට වේලෙන්නේ නැහැ. කල් වේලා ගත වෙනවා. ඉතින් එහෙම තිබ්බන් පස්සේ ඒකත් අර පඳුරෙම ගහලා දාලා මේ විනාඩි 15ක් 20ක් භාගයට වේලෙගෙනවට මේ ඩිංග වෙනස් කරන්න ඕනේ. අර නැත්නම් අර නූල දිගේ ඉරක් හිටිනවා. નિયમિત පැහැ ලැබීමට දෙවරක් පමණ පඩු පෙවීම සිදු කරනවා. පඳු පෙවූ සිවුරේ නම්‍යශීලී බව ලබා ගැනීමට බෝම්බු කොළ තැම්බූ වතුර භාවිතා කරනවා. මෙලෙස පඳු පෙවූ සිවුරට මැසි මදුරුවන් හා වනසතුන්ගේ ආකර්ෂණය අවම වනවා. වනාන්තරයක භාවනායෝගී භික්ෂූන්ට වනසතුන්ගෙන් ආරක්ෂා වීමට එය කඩිම උපායක් වනවා. කැලේක උනත් දකින්න ලැබුණොත් ඔය ගස් වල මේ එතකොට අරටු වල වෙලියේ කඳන් වල තියෙන පාටම මේකේ තියෙන්නේ. අමුතු වර වෙනස් ස්වභාවයක් නැහැ. විසෙනකින් හිත ඇදලා යන අර මේ මේක ස්වභාවයට විරුද්ධ පැත්තක් නැහැ. ඒ නිසා මේක සත්වයන්ට උනත් අනික් කෙනෙකුට උනත් පේන ස්වභාවය ආඩුවේ ගොඩාක්. ඒ නිසා අර මඳුරු වගේ සත්තු නම් මේකට කිට් වෙන්නේ නැහැ. අනිත් වන සත්තු උනත් මේකට බයත් ඇති ගැනීමක් ඇති වෙන්නේ නැහැ. බොහොම සෞම්‍ය ස්වභාවයක් තියෙන්නේ. අවුරුදු දහස් ගණනක සිට පැවත එන මෙවන් උරුමයන් තවමත් අපසතුව පවතිනවා. මේ සියල්ල නොවෙනස්ව අනාගත පරපුර හමුවේ තැබිය යුතුයි. එවිට බුදු සසුන සේම අපේකමද නොවෙනස්ව පවතිවි.